සුබ දවසක් ඉතින් ඔයාලා හැමෝටම යාළුවනේ අදත් ඔයාලට channel එකෙන් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. ඔයාලට මතක ඇති මම ඔයාලට කලින් අරන් ආවා ODX කියලා site එකක් ගැන. ඒකෙන් ඔයාලට මුදල් අරගෙන තිබ්බ ගොඩක් කට්ටිය මම community post එකක් දාලා තිබ්බ ගත්ත කට්ටියගේ proof. ඉතින් ඒ හින්දා ඒ වගේම site එකක් ගැන තමයි අදත් ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ. ඔයාලට මේකෙන් USDT හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. අන්තර්ජාලයෙන් සාර්ථකව ඉතාම ලේසියෙන් මුදල් හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් valuable LK channel එක subscribe කරලා තියාගන්න bell icon එක all දාලා. මොකද එතකොට ඔයාට අපි ඊළඟට ගේන වීඩියෝ එකත් ඔයාගේ phone එකේ notification වලට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් මම මේ site එකට එන්න පුළුවන් link එක පල්ලෙහා description එකේ වගේම ඔයාලා comment එකක් දාන්න යනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් සහ වීඩියෝ එකේ හොඳ නරක අනිවාර්යෙන් comment එකක් දාන්න. ඉතින් comment එකක් දාන්න යනකොට මුල්ම comment එකේ මම pin කරලා තියෙනවා ඔයාලට මේ site එකට එන්න පුළුවන් link එක. ඉතින් ඒ link එක කරා ඔයාලට මේ site එකට එන්න පුළුවන්. ඉතින් ඇවිල්ලා මේ විදිය register form එක ඔයා fill කරලා මේ site එකේ registration එක කරගන්න ඕනේ. හරි. ඉතින් මේකට මුලින්ම ආවට පස්සේ ඔයාලට මේ full name කියන එකට ඔයාට ඔයාගේ නම දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාගේ නමේ කොටස් දෙකක් තියෙනවා නම් ඒ දෙකම මෙතනට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාගේ phone number එකක් ඔයාට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. phone number එක ඔයාට වැඩ කරත් නොකරත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ phone number එකක් මෙතනට දෙන්න වැඩ කරන එකක් දෙන්න ඒක වඩාත් හොඳයි. ඉතින් ඊට පස්සේ මෙතන digit code කියලා එකක් තියෙනවා. mnemonic code කියලා. හරිද? ඉතින් මෙතනට ඔයාලට code එකක් කොහෙන්වත් එන්නේ නැහැ ගහන්න වෙන site වල වගේ. ඔයා මෙතනට code එකක් ගහන්න ඕනේ. ඒක අනිවාර්යෙන්ම ඔයා මතක තියාගන්න ඕනේ. මොකද ඔයා මේ site එකෙන් withdraw එකක් ගන්න යනවා නම් මුදල් ලබා ගන්න යනකොට අනිවාර්යෙන්ම ඔයා මෙතනට ලබා දෙන code එක ඔයාලට අවශ්‍ය වෙනවා. හරි. ඉතින් ඒ හින්දා මෙතනට ඔයා දැන් ඔයා හිතන්න සාමාන්‍යයෙන් මම ගහනවා 1 2 3 4. හරිද? මේ උදාහරණයකට කිව්වේ ඒක ඔයා මතක තියාගන්න ඕනේ. හරිද? ඔයා ගහන එක එතනට ඔයා මතක තියාගන්න. ඊට පස්සේ මෙතන password එක තියෙනවා. ඔයාලට password එක දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ confirm password නැවතත් ඒ password එක දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔන්න ඊට පස්සේ තියෙනවා invite code කියලා. හරිද? ඉතින් මෙතන පල්ලෙහා තියෙන invite code කියලා මගේ link එකෙන් ආවනම් ඔයාලට මෙතන code එක මෙතන තියෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. නැති වුණොත් මම මේ code එකක් දාලා තියෙනම් comment එකේ. ඒක මෙතනට දීලා ඔයාලට login වෙන්න පුළුවන්. කට්ටිය කවුරුත් හිතන්න බෑ මෙතන මේ referral link ගන්නවා කියලා. ඔයගොල්ලෝ මට මේකෙන් ගියත් එකයි නැතත් එකයි කිසිම ප්‍රශ්නයක් නෑ මට. නමුත් මෙතනින් ඔයා මේ link එක හරහා මගේ link එක හරහා referral කෙනෙක් කරා මේ site එකේ register වුණොත් අනිවාර්යයෙන්ම ඔයාට ඩොලර් එකක ප්‍රමාණයක් ඒ කියන්නේ USDT එකක ප්‍රමාණයක් නොමිලේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඔයාට අවශ්‍ය නම් ඔයා අනිවාර්යෙන් ගන්න. මොකද මේ site එකේ referral එකෙන් අනිවාර්යෙන් register වෙන්න ඕනේ. එතකොට තමයි මේ bonus එක ඔයාට හම්බෙන්නේ. ඉතින් ඔයා එතන link එකෙන් આવොත් මෙතන ඔයාට code එක auto වැටලා තියෙවි. නැති වුණොත් ඔයා description එකේ බලලා comment එකේ බලලා මුල්ම comment එකේ ඒ code එක මෙතනට දීලා register කියන button එක ඔබන්න. හරිද? ඉතින් මම මේකේ දැනටම registration වෙලා තියෙන්නේ. මම මේකට log වෙලා ඔයාලට පෙන්නන්නම් ඒ interface එක කොහොමද කියලා. හරි ඉතින් දැන් අපි ඇවිල්ලා තියෙනවා මේ site එකේ interface එකට. ඔයගොල්ලෝ ඔයාලා ලබා දුන්න ඔයාගේ number එක සහ ඔයාගේ password එක ලබා දුන්නාට පස්සේ මේ interface එකට ඔයාලට එන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් මේක තමයි interface එක. මම ඔයාලට කියලා දෙන්නම් ඔයාලා කොහොමද මේකේ මුදල් හොයන්න තියෙන ආකාරය මොකක්ද කියලා. මොකද අපිට videos බලලා මේකෙන් ලේසියම මුදල් හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා මෙතන තියෙනවා ඔයාලට පල්ලෙහා මේ home member task order mine කියලා දෙයක්. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් මෙන්න මේ task කියන තැනට එන්න heart එක වගේ තියෙන. ඉතින් ආවට පස්සේ ඔයාලට Facebook YouTube කියලා මෙතන උඩම box දෙකක් තියෙන. ඉතින් මෙතන Facebook එකේ ඔයාලට පේන මේ විදිහට ඔයාලට advertisement තියෙනවා. advertisement කියන්නේ මෙතන videos තියෙන. ඉතින් මේ videos අපි බලන්න ඕනේ. මහ ලොකු videos නෙමෙයි පොඩි තප්පර ගානක videos ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේ බලලා තමයි අපිට මුදල් හොයාගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් කොහොමද මේක වීඩියෝ එකක් බලන්නේ කියලා. කරලා පෙන්නන්න කලින් මුලින්ම කියන්න ඕනේ ඔයාලා ගාව අපේ description එකේ තියෙනවා අපේ Telegram එකේ link එක. ඉතින් ඒක 2000 ගානකට වැඩි ඉන්නවා අපේ members ලා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ඒකට join වෙන්න. මේවා ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට එතනින් කතා කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගාව Payoneer හරි PayPal හරි dollars තියෙනවා නම් ඒවා බැංකුව වලට ගන්න එපා. මොකද ලංකාවට rate එක අඩුවෙන් එන්නේ. ඒ හින්දා අනිවාර්යෙන්ම මම ඉන්නවා අපේ Telegram group එකේ මාව contact කරගන්න. ඒ dollars ටික මම අරගෙන ඔයාලගේ බැංකුවට විශ්වාසනීය Payoneer dollars වලටත් ඉතාම වටිනා rate එකක් දීලා PayPal dollars වලටත් ඉතාම වටිනා rate එකක් දීලා ඔයාලට ඒ කටයුත්ත විශ්වාසනීයව කරලා දෙන්නම්. මොකද ඔයාලා බැංකුවට ගන්නවට වැඩිය ලාභයක් එතනදී ඔයාලට ලැබෙනවා. හරිද? හරි. ඉතින් ඒකත් කියන ගමන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක කොහොමද ඔයා වීඩියෝ එක බලන්නේ කියලා. ඉතින් මේකේ මෙන්න මේ තියෙනවා Facebook like කියලා තියෙනවා. මෙතන 45යි 14යි 12 කියන එක උඩ මම මෙන්න මේ receive කියන රතු පාට තැන උඩ touch කරගන්නවා මෙන්න මේ විදියට.
හරි ඉතින් මේ විදිහට ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා මෙතන forward task sample video කියලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ කියන එක උඩ අපිට එබුවට පස්සේ මෙතන තියෙනවා task income කියලා 0.1ක ප්‍රමාණයක් අපිට මේ වීඩියෝ එක බැලුවට පස්සේ අපිට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ කියන එක උඩ මම මේ විදිහට ටච් කරගන්නවා. ඉතින් වීඩියෝ කියන එක උඩ ටච් කරගත්තට පස්සේ මේ විදිහට මම සවුන්ඩ් ක්ලෝස් කරගන්නවා. ඉතින් මේ වීඩියෝ එක මෙතන ඔයාලට බැලුවත් නැතුවත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන ලයික් එකක් දාගෙන ඔයා මෙතනින් ආයෙමත් නැවත බෑක් වෙන්න. ඉතින් බෑක් වුණාට පස්සේ ඔයාලට වෙන forward task sample submit කියලා තිබ්බ තැන මෙතන දැන් තියෙන්නේ ඉස්සෙල්ලා වීඩියෝ කියලා තිබ්බ තැන submit කියලා. ඉතින් මේක ඔයාලට මෙන්න මෙහෙම submit button එක ඉබ්බුවට පස්සේ ඒකට අදාළ මුල balance added successful කියලා වැටෙනවා. ඉතින් මේක okay දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ task කියන එකට ගිහිල්ලා ඔයාගේ ඉතුරු වීඩියෝස් ටිකක් බලලා ඒ විදිහට ඔයාට මේක complete කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම නැවතත් තවත් වීඩියෝ එකක් ඔයාලට බලලා පෙන්නන්නම්. මේ විදිහට මෙන්න මේ receive කියන එක දීලා ඔයාලට මම කරලා පෙන්නන්නම් වීඩියෝ කියන එක එබුවා. ඊට පස්සේ වැඩි දෙයක් කරනවා මෙන්න මේ විදිහට බෑක් වුණා. ඉතින් ඊට පස්සේ ටික වෙලාවක් එතන ඉන්න. ඔය නැත්තම් එයාලට ඒක මෙහා වෙන එකක් නැති වේවි. පොඩි වෙලාවක් ඉඳලා ඔයාලට මේකෙන් බෑක් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ සබ්මිට් කියලා දෙන්න පුළුවන්. එයාත් වැලනවා balance added successfully කියලා. ඉතින් මේ විදිහට මම තවදුරටත් කරන්න යන්නේ නැහැ. වෙලාව යන හින්දා ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ වීඩියෝ දෙකත් බලලා ඉවර වෙලා මෙන්න මෙතන mine කියලා තියෙනවා. හරිද? මෙන්න මේ mine කියන තැනට එන්න. ඉතින් මෙතන balance එක ඔයාගේ දැනටම $2.2 ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ දැන් ඔයාට මම කිව්වා referral link එකකින් ආවොත් අනිවාර්යෙන් ඔයාට $1 ප්‍රමාණයක් නොමිලේ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් ඒකත් මතක් කරගන්න මෙතන member කියලා තියෙනවා. මෙන්න මේ member කියන එකට ගියාට පස්සේ ඔයාට පේනවා free ඔයාට free plan එක යටතේ ඔයාට මුදල් හොයා ගන්න පුළුවන් දවස් 5ක් ඇතුළත. ඉතින් මේකෙදි ඔයාට මතක් කරන්න ඕනේ විශේෂයෙන් ඔයා දවස් 5යි මේකෙන් ඔයාට මුදල් හොයන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේකෙන් මුදල් හොයන්න බෑ. දවස් 5 ඇතුළත ඔයා මුදල් හොයා ගන්න. ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ risk එක අරගෙන කියන්නේ ඔයාට පුළුවන් දරා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මොකද මේ site scam වෙනවා. මේක නම් ඇවිල්ලා අලුත්ම site එකක් දැන් scam වෙන්නේ නැහැ. ඒක recommend කරනවා මම. ඉතින් ඔයාට මේක ඔයාගේ invest කරන්න පුළුවන් ගාණ. දැන් මෙතන VIP එක මුල්ම පැකේජ් එක $25ක් ඔයා මේකට ඉන්වෙස්ට් කරොත් ඔයාට දවස් 10යි monthly income එක USD 30යි මේ වගේ time period එකක් ඇතුළත ඔයාට මේ වගේ මුදලක් හොයාගන්න පුළුවන් මේගොල්ලෝ මේ පැකේජ් එක ඔයා buy කරොත් හරිද ඉතින් buy කරේ නැතුව ඔයාට පුළුවන් හැකියාව තියෙන මේ free plan එක ඔස්සේ ඔයාට USDT හොයාගන්න ඉතින් මේකේ minimum withdraw එක $3ක ප්‍රමාණයක් පෙන්නනවා ඉතින් ඔයාලට පිටර මේ මයින් කෙනෙකුට නැවතත් එන්න පුළුවන්. ආවට පස්සේ මේ විදිහට ඔයාගේ දැන් ටාස්ක් ටික ඔයා සම්පූර්ණ කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මයින් කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා උඩ ඔයාගේ ID නම්බර් එක සහ මෙන්න මෙතන setting icon එක මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මෙතන පෙන්නනවා ඔයාගේ දැන් මේකේ තියෙන සල්ලි ටික ඔයා withdraw කරගන්න බෑ. මුදල් අතර ගන්න බෑ. ඉතින් withdrawal address කියලා තියෙනවා එකක්. ඉතින් මෙතනට ඔයාලට පුළුවන් හැකියාව තියෙන මෙන්න මේ withdrawal address කියනකොට ඔයාගේ Binance account එක. Binance account එකක් නැත්නම් පල්ලෙහා description එකේ අපේ link එක තියෙනවා Binance account එකක් හදාගන්න විදිහ. ඉතින් ඒ විදිහට ඔයාලා Binance account එකක් හදාගෙන ඒක තියෙනවා TRC20 කියන address එක මෙතනට ඇවිල්ලා copy paste කරගන්න පුළුවන්. හරිද මෙතනට copy paste කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒක copy කරන් ඇවිල්ලා මෙන්න මේ මෙතන ඔබන් ඉඳලා මේ paste කියන keyboard පස්සේ ඒක මෙතනට paste වෙනවා. ඊට පස්සේ අනිවාර්යෙන්ම ඔයාට ඒක Binance account එකක් වෙන්න ඕනේ නැහැ. ඔයාට Trust wallet එකක් ඒ වගේම Tron wallet එකේ තියෙන address එක උනම් මෙතනට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. දීලා mnemonic code කියන එක ඔයාට මම මතකයි මුලින්ම register වෙද්දි කිව්වා ඒ ඔයා දෙන code එක අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඉතින් ඔයා දෙන code එක මෙතන දීලා මේ update කියන එක උඩ ඔයාට touch කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ change password කියන එකට යන්න. ඉතින් මෙතනදී ඔයාලට අලුත් password එකක් ලබා දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ලබා දෙන්න. මොකද withdrawal ගන්න ඔයා මුදල් අතර ගන්න අනිවාර්යයෙන්ම මේක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන mnemonic code කියලා තියෙන මෙතනටත් ඔයා ගහගත්ත ඔයාට ආවේනික code එක මෙතන type කරලා ඔයාලට පුළුවන් update කියන එක උඩ touch කරන්න. හරිද? ඉතින් ඒ ටික විතරයි අපිට මුදල් ලබා ගැනීමට කරන්න තියෙන්නේ. හරිද? complete කරගන්න තියෙන්නේ. ඊට පස්සේ නැවත back වෙන්න. ඊට පස්සේ මේකේ තවත් මුදල් හොයන්න පුළුවන් විදියක් තමයි ඔයාලට රෙෆරල් හරහා ඔයාලට මුදල් හොයන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාලට පේන මේ පල්ලෙහාට ආවට පස්සේ
මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ invite friends කියලා තියෙනවා. හරිද? withdrawal කියන එකට මෙහා පැත්තේ තියෙන මෙන්න මේ invite friends කියන එකට ඔයාලා touch කරලා ඔයාගේ invite referral code එක සහ link එක මෙතන තියෙනවා. හරිද? ඔයාට කැමති එකක් ඔයාගේ යාළුවන්ට දීලා එයාලටත් මේ site එක ගැන කියලා මොකද එයාලට ඔයාගේ referral link එකෙන් ගියා කියලා එයාලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැනේ. ඉතින් එයාලට referral code එක දීලා ඔයාට පුළුවන් ඒ හරහත් income එකක් ලබා ගන්න. හරිද? ඉතින් ඔය විදිහට තමයි මේ site එකේ මුදල් හොයන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ withdrawal කියන එක උඩ ඔබලා ඔයාට පුළුවන් මේ සයිට් එකේ දැන් ඔයා මුදල් හොයාගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට දැන් 3 කියලා දීලා මෙතන මෙවනි කෝඩ් එක දීලා මේ withdrawal කියන එක ඔබන්න. හරිද? ඉතින් මම මේ විදිහට දුන්නා. මෙතන පෙන්නන මේගොල්ලෝ හරි මට මෙතන මම දුන්න මෙමනි කෝඩ් එක මතක නැහැ හරියටම. හරි මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මෙතන පෙන්නනවා please purchase a package for withdrawal කියලා. ඉතින් මේගොල්ලෝ මෙතන කියන්නේ ඔයා පැකේජ් එකක් buy කරන්න ඕනේ කියලා අනිවාර්යයෙන්ම ඔයාගේ withdrawal එක ගන්න. ඒ කියන්නේ ඔයා referral හරහා හෝ කුමක් හෝ කරලා මේ task complete කරලා හොයාගන්න මුදල් ඔයා withdrawal කරගන්න. ඔයා ඉස්සෙල්ලා මෙයාලගේ පැකේජ් එකක් buy කරන්න ඕනේ කියනවා. ඉතින් මෙන්න members ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන මුල්ම පැකේජ් එක $25. ඉතින් ඔයා කැමති නම් විතරක් ඔයාලට පුළුවන් මෙතන මේගොල්ලන්ට payment එක කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මුදල් ලබා ගන්න. ඒ කියන්නේ ඔයාට නියමිත මුදල මේගොල්ලොන්ගෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක මම කියන්නේ නැහැ මොකද මේව ස්කෑම් වෙන සයිට්. ඒ වුණත් දැනට මේක ස්කෑම් වෙන්නේ නැහැ. අනිවාර්යෙන් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔයාට හැකියාවක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේකට මුදල් ඉන්වෙස්ට් කරලා $25ක් ඔයාට දවස ගානේ withdrawal ගන්න පුළුවන්. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වීඩියෝස් බලලා. ඉතින් ඊට අමතරව මේක දැන් ඔයා හිතනවා ඔයාලා සල්ලි නැහැ කියලා සල්ලි නැති කෙනෙක් නම් මේක අතහැරලා දාන්න එපා. මේක කරලා තියාගන්න ඔයාගේ යාළුවන්ටත් කියලා රෙෆරල් ලින්ක් එක හරහා මේකට කට්ටිය අරගෙන ඇවිල්ලා ඔයාගේ බැලන්ස් එක වැඩි කරගෙන තියාගන්න. මොකද ODEX එකේ අපිට මම ගෙනාපු කලින් අපිට ෆ්‍රී දුන්නයි කියන නොමිලේම සල්ලි ලබා දුන්නා. ඉතින් ඒ විදිහට මේකෙත් ලබා දේවි කියලා හොඳ නිවුස් කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා මේක කරලා තියාගන්න අනිවාර්යෙන් එහෙම ලබා දුන්නොත් 80%ක් විතර මෙහෙම ලබා දෙන ප්‍රතිශතයක් තියෙනවා. ඉතින් එහෙම ලබා දුන්නොත් ඔයාලට හැකියාව තියෙනවා මේ සල්ලි ටික ODEX සයිට් එකේ වගේ මම කලින් ගෙනාපු මුදල් ලබා ගන්න. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම තවත් යාළුවන්ට ෂෙයා කරලා ඔයාගේ රෙෆරල් ලින්ක් එක දීලා කරලා තියාගන්න. අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට වටීවි මේක හරහා මුදල් හොයන්න අනිවාර්යෙන්ම පුළුවන් ඔයාලට. හරි. ඉතින් channel එක අලුත් කෙනෙක් නම් අනේ subscribe කරලා අපේ Telegram group එකට join වෙන්න. වීඩියෝ එක තවත් යාළුවන්ට ෂෙයා කරන්න. අනිවාර්යෙන්ම ඔයාලගේ ප්‍රශ්න comment කරගෙන යන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මොනවා හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම comment එකක් දාලා මාව දැනුවත් කරන්න. මම ඔයාලට reply කරන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක් හැමෝටම ජය ජය.